සතුට සැනසුම පිරි වාසනාවන්ත දවසක්. සිනහබර ඔයාලා හැමෝටම. ඔයාලත් එක්ක දවසින් දවස අලුත් මානයන් නව අත්දැකීම් සොයාගෙන යද්දී අපි අද ආවා මෙන්න මෙතෙන්ට. මේ ආයතනය තියෙන්නේ හයි ලෙවල් පාරේ මහරගම ඉඳන් කොට්ටාව දිහාවට යනකොට පන්නිපිටිය හන්දියට ආසන්නයි. මේකේ නම අලංකාර සිලෝන්. අපේ සංස්කෘතියට අනන්‍යතාවට වටිනාකමක් දෙන ගමන් අපේ නිවහන හැඩවැඩ කරගන්න මං වගේම ඔයාලත් කැමති නම් මේ වගේ හොඳ නිමාවකින් යුතු කලාත්මක භාණ්ඩ හොයාගෙන වේවැදිනේටම යන්න අවශ්‍ය නැහැ. දැන් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ගෙදරටම මේ ඔයා දකින වේවැල්, පන්, කිතුල්, ලී භාණ්ඩ ගෙන්න ගන්න. ඔයා මේ ප්‍රදේශයට ආසන්නයේ ඉන්නවා නම් පොඩ්ඩක් ගිහිල්ලාම බලන්නකෝ. ඒ වගේම ඔයා ලංකාවේ මොන ප්‍රදේශයක හිටියත් ඔයාලට ඔන්ලයින් ගෙන්න ගන්නත් පුළුවන්.
එහෙම අවශ්‍ය අය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්නකෝ. මට දැනෙන විදිහට මේ කාලේ අපි දේශීයත්වයට මුල් තැන දෙන අපේ දේ තුලින් අපේ වටපිටාවේ හැඩහුරුකම් පෙළගස්ව ගන්න ගොඩක් කැමතියි වගේ නේද? උසස් කලාත්මක නිමාවකින් යුතු මේ භාණ්ඩ දැක්කාම මේවයි මිල ගණන් දරන්න පුළුවන්ද කියලා ඔයාලට හිතෙනවා ඇතිනේ නේද? හැම දෙම මිල අධික මේ කාලේ ඔයාලට දරන්නට පුළුවන් පහසු මිල ගණන් යටතේ මේ භාණ්ඩ පෙළ ගහිලා තියෙනවා. අපේ නිවහනත් මේ වගේ පරිසර හිතකාමී භාණ්ඩ වලින් අලංකාර කරගන්න පුළුවන් නම් ඒක මොනතරම් අපූර්වද නේද? එහෙනම් ඉදිරියටත් මාත් එක්ක රැඳෙන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න.
බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ලයික් එකක්, කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ගිහින් එනකම් සතුටින් පරිස්සමින් ඉන්න.